ආයුබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා හරිද හරියටම කියන සියත උදෑසන ප්‍රවෘත්ති විකාශයේ සමගින් මම අනුරාධා රණසිංහ ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත කේක් නෝනා නිසා රෝහිතගේ කඩවුණු වරප්‍රසාදය අපි හොරුන් බවත් අපිව අත්තරංගුවට ගත යුතු බවත් එහි සඳහන් කර ඇත මේ කරන දේවල් නිසා අපිට සමාන අපේ ජීවිතවලට තර්ජනයක් ඇති වෙන්න පුළුවන් වෙනවා අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම් පත පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනු ලැබුවා ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී උදය ගම්මන්පිල විසිනුයි සමාජ මාධ්‍ය ඔස්සේ සිදු කර ඇති විවේචන නිසා තම වරප්‍රසාද කඩවිය ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිත අබේගුණවර්ධන අද පාර්ලිමේන්තුවේදී පැවසුවා 27.2 යටතේ වූ ප්‍රශ්න ඉදිරිපත් කිරීමට අද අවස්ථාව ලබා දුන්නේ නැති නිසා විපක්ෂය ඊට විරෝධය පළ කළා මාහට හානි වෙන පරිදි සමාජ මාධ්‍ය ඔස්සේ අපි හොරුන් බවත් අපිව අත්තරංගුවට ගත යුතු බවත් එහි සඳහන් කර ඇත සමාන අපේ ජීවිතවලට තර්ජනයක් ඇති වෙන්න පුළුවන් වෙනවා මේ කියන කාන්තාව කලුතර දිස්ත්‍රික්කයේ ඔක්කොම දන්නෝ කේක් නෝනා කිව්වම මේ විදිහට අපහාස කරනවා නම් 225ම නැගී සිටින්න ඕන එහෙම නැත්නම් මේ ඔන්ලයින් බිල් එකක් අපි සම්මත කරගෙන වැඩක් වෙන්නේ නැහැ මේ පක්ෂනායක රැස්වීමේ තීරණයක් කරන් තියනවා පක්ෂනායකයෙකුට සත්‍යයකට දෙවතාවක් පාර්ලිමේන්තු සභාවේ එකඟතාවය මත පස්සෙන්දට ඉදිරිපත් කරන්න දන්නේ දීලා තියෙනවා විපක්ෂෙන් කියන යෝජනාවට කල් අවශ්‍ය නිසා විවාහාරයක් නැතුව ප්‍රශ්නත් නැතුව මේක යම් කියලා යෝජනා කරපු තීන්දුවක් අරගෙන නැහැ 27.2 ඉදිරිපත් කරන්න ඉඩ දෙනවාද නැද්ද කියලා කාර්ය සටහන් වල වෙන එකක් අනුමත වුණා යයි කියලා සඳහන් වී තිබෙනවා උපක්‍රමශීලීව අපේ ප්‍රශ්න ඇසීම් දෙකේ සීමාවෙනුත් පහලට ගෙනවිලා සීමා කරන්නට කටයුතු කරලා තිබෙනවා මම හිතන්නේ මේ රජයට ලොකු ප්‍රශ්නයක් මේ අපි ප්‍රශ්නේ අහනගෙන දැන් අද මම අහන්න හිටියේ පක්ෂනායකතුමා ප්‍රශ්නේ දැන් වෙන දවසක ඉදිරිපත් කරමු ඔබතුමාගේ කටවහන්න න්‍යාය පත්‍ර කටයුතු කරන්න ඊයේ ඔබතුමා මේ සභාවට ඉදිරිපත් කරා ගරු ශ්‍රේෂ්ඨාධිකරණයේ නිර්දේශය ප්‍රතිතස්ත පනත සම්බන්ධව ඔබතුමා කිව්වා මේකට විකල්ප යෝජනා දැම්මොත් 3-2ක් අවශ්‍ය වෙන්නේ නැහැ ජනමත විචාරණයකට යන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මේ විකල්ප යෝජනා කියන එක නීතිපතිවරයා විසින් ශ්‍රේෂ්ඨාධිකරණයට පළවෙනි වර ඉදිරිපත් කරපු එව්වා නීතිපතිවරයාට බෑ පළවෙනි වතාවට යම් වගන්තියක් පනතක බිල්ලෙහෙකට ශ්‍රේෂ්ඨාධිකරණයට යෝජනා කරන්න ඇමතිතුමා මෙහාට යෝජනා කරන්නේ නැතුව නීතිපතිවරයාට අයිතියක් තියෙනවා අපි එකඟයි මෙන්න මේ විදියට මේක වෙනස් කළත් කමක් නැහැ කියලා නැතුව නීතිපතිවරයා අධිකරණයට නියෝග දෙන්නෙත් නැහැ නීතිපතිවරයා කියන දේ කරන්න අධිකරණය බැඳිලත් නැහැ නීතියක් හදලා දුන්නට ඒ නීති ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කුමන හෝ වගන්තියකට පටහැනි වෙනවා නම් නීතිපතිවරයා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුකූලයි කියලා සහතිකය දෙන්නේ නැහැ දැනට තියෙන්නේ ඔබතුමා කියන පරිදි සත්භාවයේ නමුත් ඒකම මතම මේක තියෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තමයි ඉදිරියට පැන නගින්න අපි හිතන්නේ මාර්ගගත සුරක්ෂිත පනතේ අවස්ථා 9කදී ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දුන්නු නිගමනයන් වලට පටහැනිව පනත අනුමත කර ගැනීමේ ක්‍රියාවලක නිරත වුණා. ඒ අඩුපාඩුකම් ටික වැරදි කරගත්තේ නැත්නම් අපිට සිද්ධ වෙනවා මේ කතානායකවරට එරෙහිව විශ්වාසභංග යෝජනාවකින්. 22 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත මම ඉදිරිපත් කරමි. සභාව කල් තැබීම අවස්ථාවේ යෝජනාව යෝජනා ඉදිරිපත් කරන ගරු මන්ත්‍රීතුමා සභාවේ නොසිටින් නිසා අද දින සභාව ලේකම්තුමාලයෙන් අහපුවාම පැයක කාලයක් තියෙනවා කියපු නිසා මම පොඩ්ඩක් හැට වැට උනා රනිල් වික්‍රමසිංහ මහත්තයා ආවා කියලා 아무ත වෙනසක් උනේ නැහැ ඩ්‍රයිවර්ලා මාරු වුණා විතරයි දැන් මොකද්ද එතුමාගේ මේ කණ්ඩායම් වල දැන් ආර්ථික න්‍යායම එක ගොඩ ගන්න පාලකයින්ගේ නොමනා ක්‍රියාකාරකම් නිසා ඇරියස් වුණු ආර්ථිකය අහිංසකයින්ගෙන් ඇරියස් කවර් කර ගැනීමේ ප්‍රතිපත්තිය පරාජයේ බලතල తాවකාලිකව නවත්වන්න කියන කාරණය පිළිබඳ අපි කැබිනට් මණ්ඩලයට මේ ලබන සම්මුදල් ඉදිරිපත් කරන්න සූදානම් කරලා තියෙනවා ඔය බැංකුව පනත කියවලා මට පෙන්නන්න ඒ අයට ඒ අයගේ පඩිය වැඩි කරගන්න අයිතිය තියෙන්නේ මොන වගන්තියද කියලා 23.1 ඔවුන්ගේ පාරිශ්‍රමික ඇතුළුව ඔවුන්ගේ සේවා නියුක්ති නියම සහ කොන්දේසි නිශ්චය කළ හැකිය කඩණය කරන්න පුළුවන් පාර්ලිමේන්තුවට එන්න ඕනේ ඊට පස්සේ ඒ නිලධාරීන් කැඳවන්න පාර්ලිමේන්තුවේ කමිටියකට සාමාන්‍ය රජයේ සේවකයෙක්ගේ
රුපියල් 200ක් වැඩි කරන්න උත්සාහ කර උදල් අමාත්‍යාංශයේ භාණ්ඩාගාරයේ පට්ට විදියට විරුද්ධ වෙනවා. ලක්ෂ ගණන් ඒගොල්ලන්ට බෙදා ගන්න. මූල්‍ය පාලනය පිළිබඳව අනිවාර්යයෙන්ම සෙන්ට්‍රල් බැංක එක වක් කියන්න ඕනේ මේ පාර්ලිමේන්තුවට. එහෙම වක් කියන්නේ නැහැ කියලා කියනවනම් අපි නීති රීති සම්තෝෂණය කළා හරි. මේ කාර්යනේ අපි නිවැරදි කළ යුතුමයි. මහා බැංකුව අධිපතිතුමාට මේ සෙන්ට්‍රල් බැංක එක ස්වාධීන කරලා දුන්නේ තමන්ගේ පඩි වැඩි කරගන්න නෙමෙයි. එතුමා කරලා තියෙන සම්පූර්ණ වැරදක්. ජනතා විමුක්ති පෙරමුණේ හරිනි විරුසුරිය මන්ත්‍රීතුමිය මම දැක්කා එතුමිය මහනුවර ඇවිල්ලා කාන්තා සමුලුවක් අමතන. ජීවන බර ගැන කතා කරනවා අපි දැක්කා. බදුබර වැඩිවීම පිළිබඳ කතා කරනවා අපි දැක්කා. මැතිවරණ කල් දානවා ගැන කිය චෝදනා එල්ල කරනවා අපි දැක්කා. හොරකම ගැන කතා කරනවා. හැබැයි ගරු මන්ත්‍රීතුමිය ඒ කිසිවකට පිළිතුරු අපි ඔබතුමියලගේ දැක්කේ නැහැ රැස්වීමවල. ඔබතුමියගේ නායකයා අනුර කුමාර දිසානායක මන්ත්‍රීතුමාට තමයි 2015 රනිල් වික්‍රමසිංහ මහත්තයා කැබිනට් පත්‍රිකාවකින් පොලිසිය FCID එක වගකීමකින් නීතිපතිතුමයි ලියලා දුන්නා. අනුර කුමාර දිසානායක මහත්තයාගේ ප්‍රයිවට් සෙක්‍රටරියට මා අවුරුදු දෙකක් පඩි ගෙව්වා වාහන දුන්නා දීලා හොරු අල්ලන්න කිව්වා නඩු දැම්මා තමුනාස්සලට දෙන්න පුළුවන් සියලු බලතල දුන්න හොරු අල්ලන්න ඇල්ලුවාද අල්ලපු හොරෙක් ඉන්නවද මට ඇහෙන කතා වලින් පේන්නේ මේ මාතෘකාව බවට පත් වෙලා තියෙන ජාතික ජන බලවේග ඒක පිළිබඳ විවාදයක් ඕන නම් ආණ්ඩු පක්ෂයට පුළුවන් ඒක වෙනම කරන්න අපි මාතෘකාවක් වීම තුලින්ම මා හිතන්නේ පෙන්눔 කරන්නේ අපි මේ වෙනකොට ඔබතුමාලට මොනතරම් අභියෝගයක් වෙලාද කියන එක ඒක ගැන අපි සතුටු වෙනවා එදා තුම්බිය කියලා එකක් තියුණා විශාල මහනුවර අද වෙනකොට රටේ සයබියක් විතර උදා වෙලා තිබෙනවා රට හොරා කාපු හොරකල්ලිය නිසා හොරබියක් ඇති වෙලා තියෙනවා ජනතාවට මේ ආර්ථික අර්බුදයේ හැමුවේ ජීවනෝපාය අහිමි වීමේ බියක් ඇති වෙලා තිබෙනවා ජීවනෝපාය අහිමි වීම නිසා කුසගිනි බිය ඇති වෙලා තිබෙනවා පෝෂණයේ බිඳවැටුන නිසා රෝග බියක් ඇති වෙලා තිබෙනවා අධ්‍යාපනයේ අහිමි වීමේ බියක් තියෙනවා අද දරුවන්ට මේ ඔක්කොම ඇස්සේ ප්‍රජාතන්ත්‍රවාදී අහිමි වීමේ බියක් ගැන ජනතාවට බයක් ඇති වෙලා තිබෙනවා ඒත් ආණ්ඩුවට තියෙන්නේ එක බියයි ඒ තමයි මැතිවරණ බිය ඉන්දියානු රුපියල අපේ රටේ භාවිතයට එනවා නම් ඒකට අපි විරුද්ධයි අපි ඉන්දියාවේ 29 වෙනි ප්‍රාන්තය වෙනවා නම් ඒකටත් අපි විරුද්ධයි. එත්කා ගිවිසුම අත්සන් කරන්න යනවා නම් ඒකටත් අපි විරුද්ධයි. වචනයක් කතා කරනකොට ශ්‍රී ලංකේස පාර්ට් ඔෆ් ඉන්දියා කියන එක ව්‍යවස්ථානුකූලව වැරදි දෙයක් කියලා අර්ථකථනය කරලා හම්පට්ට ගහන්න හදන අමු ගවයේ මේ පාර්ලිමේන්තුවේ හිටියා කියන එක මම මේ අස්සදී මතක් කරන්නට ඕනේ. දේශපාලන වශයෙන් වාසියක් අරන් එල්ලෙන්න තැනක් නැති වෙලාවේ කරන්නා වූ මහත් පහත් ක්‍රියාවක් කියලායි මම මේ අස්සාවේදී දකින්න. මම දැක්කා ආණ්ඩු පක්ෂය අය දැන් වර්තමාන ජනාධිපතිතුමා පෝලිං ටික නැති කරේ නැද්ද? ගෑස් බැස්ුවේ නැද්ද? තෙල් ටික ගෙනාවේ නැද්ද? පෝලිං යුගය දැක්කේ නැද්ද? දැන් මේ අපෙන් අහනවා මේ කතාව. දැන් අපෙන් දෙයක අහන්න ඕන. මං කියනවා දෙයියන්ගේ නාමෙට ඔය පරණැල් වෙච්ච දැන් පල් වෙච්ච ඇමතිවරු ටික ඕවලින් බැහැලා අර පිටිපස්සේ ඉන්න කොල්ලෝ ටිකට අඩු ගාණ ඇමතිගන් ටික දෙන්න. මල්පානේ පිහිටි හිමිකරුවකු නැති නිවස සහ අක්කර 15ක ඉඩම පළදායි සංවර්ධන ව්‍යාපෘතියක් සඳහා යෙදවීමට පියවර ගන්නා බව අමාත්‍ය විජේදාස රාජපක්ෂ පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ එම නිවස පිහිටි ස්ථානයේ නිරීක්ෂණය කිරීමේ අවස්ථාවට එක් වෙමින්. මල්වනී පිහිටි හිමිකරුවෙක් නැති සුප්‍රකට සුඛෝපභෝගී නිවස සහ අක්කර 15ක් පමණ ඉඩම පිළිබඳ සවිස්තරාත්මක යෝජනාවක් අමාත්‍ය මණ්ඩලයට ඉදිරිපත් කොට පළදායි සංවර්ධන ව්‍යාපෘතියක් සඳහා යෙදවීමට කඩිනම් පියවර ගන්නා බව අධිකරණ අමාත්‍ය ජනාධිපති නීතිඥ ආචාර්ය විජේදාස රාජපක්ෂ පවසනවා. එම නිවස පිහිටි ස්ථානයේ නිරීක්ෂණය කිරීම සඳහා අමාත්‍යවරයා අල්වාන ප්‍රදේශයට පැමිණියා. ඉඩම සම්බන්ධව උපුවල නම් සඳහන් උජලයන් සීලු දෙනා මේ ඉඩම උන්ට අයිති නැති බව ප්‍රකාශයට පත් කළා. ඒ පත් කිරීම එම ප්‍රකාශ කිරීම නිසා මම එම වකවානුවේම කැබිනට් මණ්ඩලයට අමාත්‍ය මණ්ඩල සංදේශයක් ඉදිරිපත් කළා. මේ ඉඩම රජයට අත්පත් කරගන්න මොකද අයිතිකාරයෙක් නැති ඉඩමක් නිසා අපි කාටවත් බන්දි ගෙවන්නේ නැහැ. මේක ජනතාව සතු දීපලක් බවට පත් කරලා අපි ඒ අවස්ථාවේදී ව්‍යාපෘති යෝජනාවක් සකස් කරගත්තා. ජාත්‍යන්තර වශයෙන් විනිසුරුවරුන්ට පර්යේෂණ කටයුතු කිරීම සඳහා සහ පුහුණු කටයුතු කිරීම සඳහා මධ්‍යස්ථානයක් විදියට මෙම ස්ථානය පරිවර්තනය කරගන්න. රටට ප්‍රයෝජනවත් කටයුත්තකට ඵලදායී කටයුත්තකට මේක යොදා ගන්නවා. එය තාම දේශපාලන පාලනය විදිහට රට පාලනය ගන්න ලෑස්ති වෙනවා. සදාචාරය සහ දේශපාලන සදාචාරය කියන කාරණය පිළිබඳව ප්‍රශ්නයක්. ඒකට උත්තර තියෙන්නේ මල්ලඟවත් අධිකරණයවත් නෙවෙයි. ඒකට උත්තර තියෙන්නේ ජනතාවල. මැතිවරණයේ ස්ථිර වශයෙන්ම ඔක්තෝබර් මාසේ පවත්වනවා ජනාධිපති මැතිවරණය. පාර්ලිමේන්තු මැතිවරණය තියන්නට ඕන 2025 අගෝස්තු 20ට පෙර. නමුත් අපේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ජනාධිපතිවරයාට බලයක් දීලා තියෙනවා අවුරුදු දෙකමාරකකට පස්සේ ඕනම අවස්ථාවක විසිරුවා හරින්න. ඉතින් ඒක ජනාධිපති සතු බලතලයක් මම දන්නේ නැහැ. එතුමා මේ අවුරුදු ඔක්තෝබර් මාසයට පෙර ඒ බලය ක්‍රියාත්මක කරයිද නැද්ද කියන කාරණේ දන්නේ නැහැ. ස්ථිර වශයෙන්ම අවම වශයෙන් මේ අවුරුද්දේ
ප්‍රධාන ජාතික මැතිවරණයේ පවත්වනවා ජනාධිපති මැතිවරණය. ඉදිරි මැතිවරණය සම්බන්ධයෙන් ඇසුණු කතා දැන්. මොන මැතිවරණයේද කියලා අපිට විශ්වාසයක් නැහැ. ප්‍රථමයෙන්ම පැමිණිය යුත්තේ ජනාධිපතිවරණය. ජනාධිපතිවරයා කොච්චර ප්‍රකාශ කරත් නියමිත කාලෙට මැතිවරණයක් තියෙනවායි කියලා මහජනතාවට ඒ පිළිබඳව විශ්වාසයක් නැහැ. යනවට වැඩි එනවා අපිට. සම්දානේ අපි තාම නිලධාරීවන්ලේ තීරණේ නැහැ. තව කල් තියෙනවනේ. පොඩ හදිස්සියෙන් තෝරන්නේ. විවස්ථානුකූලව මැතිවරණයක් තියෙන්න ඕනේ. දිවස්ථාවේදී ජනාධිපතිවරණය. ඒක තියන්න ඕනේ. පක්ෂයක් විදියට අපි නිරන්තරයෙන් ඕනෑම මැතිවරණයක සූදානම් පක්ෂයේ කිසිම ජේෂ්ඨයෙක් එහෙට මෙහෙට පැනලා නැහැ. අපිත් එක්ක සම්දානගත වෙච්ච සමහර අය ගැළවිලා තියෙනවා. ඒක මේ දේශපාලනේ අදියේ වෙච්ච කාරණයක්. ජනාධිපතිවරණය අනිවාර්යයෙන්ම මේ වසර අග වෙනකොට පවත්වනවා. මොකද ජනාධිපතිවරණයේ විවස්ථානුකූලව මැතිවරණ කොමිෂන් සභාව පැහැදිලිවම අගෝස්තු මාසයේ විතර වෙනකොට මේක ගැසට් කරන්න අවශ්‍ය වෙනවා. දිනමකවණු තීන්දුව කරන්නේ මැතිවරණ කොමිෂම මේ වසරේ නොවැම්බර් මාසෙ වෙන්නේ ඉස්සල්ලා අලුත් ජනාධිපතිවරයෙක් දිරුම් දෙන්නවා. අපි නම් බොහොම හොඳ සූදානමින් ඉන්නේ ජනාධිපතිවරණයකට මුහුණ දෙන්න. අදත් ඉන්නේ මම අකුරු තුනේ කෙනෙක් කියනවා කියලානේ. පංචවිධ වැඩසටහනේ ඉන්න පුළුවන් කෙනෙක් අපි කියන්නේ. කාලයක් නැහැ තව ජෝකර් කෙනෙකුට අවස්ථාව දෙන්න. මේ සද්ද දාන බල්ලු හපන්නේ පුංචි කෝටු කැලලක් ගත්තාම මේ අය පන්නන්න බොහොම ලේසි. ජනාධිපතිවරණය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව ඔක්තෝබර් 17ට පෙර පැවැත්විය යුතුයි. ඒකට ඒකට මැතිවර කොමිසම අවශ්‍ය පියවර ගත යුතුයි. විවිධ විවිධ කණ්ඩායම් තැන් තැන්වල එකතු වෙමින් ඉන්නවා. ඇමීබා වගේ පක්ෂ බෙදිලා කැඩිලා මේ වෙලාවේ යනවා. ඉතින් අපිට කියන්න බෑ කොමක්ද සිදුවෙන්නේ කියලා. මම දැක්ක ඊයේ පෙරේදා සිරිසේන මහත්තයා කියනවා එයා ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙනවා කියලා. ඒක මම හිතන්නේ එයාට අවසරණයි ඉල්ලුව. මේ කරන්න පුළුවන් කෙනෙකුට දෙන්න ඕනේ. ජනාධිපති ධූරී රටේ ලෝකයේ දුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.